ഒന്ന് ദിനം തമായി നമ്മൾ ബോംബൂർ വെള്ളം ഉണ്ടാവുന്നു നൂറ്റി എണ്ണി നല്ല പസവും ബോംബൂർ വെള്ളം മീത്തമായി ബോംബൂർ വെള്ളിട്ടാണ് പാറ പൊടി പാറ തിയന്നെ എനിക്ക് പാറത്തിപ്പത്തി മീ വകി പൂഞ്ചി പൂഞ്ചി കടത്തിയനോ പൂഞ്ചി പൂഞ്ചി കടത്തിയനോ അയ്യായി റൊട്ടി തിയനോ കാല റൊട്ടി അക്കിയ കാല ഗമേ പലതുരുത്തിയനോ പൊടി പൊടി കടവല ഏവത് കാല കിലോമീറ്റർ അക്കട്ട് അടിയ വക തീയണ ഇതിങ്ങനെ അണ്ണത്തിതി ഒന്ന് ബോംബൂർ വെല്ല ബലാനിനെക്കോട്ട് ലബാന പുളുവൻ ലസന അദ്ദേഹം തീയണം മീ അദ്ദേഹം ഏകാത് ബലാന പുളുവ ഒന്ന് ബോംബൂർ വെല്ല ബലനഗമം ബലാനിനഗമം ലബാന പുളുവൻ ഹൊന്ന അദ്ദേഹത്തമേ സിപ് ലൈൻ ഒന്ന് എന്നാ മടത്ത് ഹിത്തുനാ മീ സിപ് ലൈൻ കേബിളിലേക്ക് ഇപ്പോൾ ഡഗ്ഗിയില്ല ബലണ് അപ്പം ഇപ്പോൾ ഡഗ്ഗിയില്ല ബലം കോഹന സിപ് ലൈനിൽ എന്നേത് ഇതി ബോബറു എല്ല ബലണ് ആപ്പുകേക്ക് മീ മീ കത്ത് നൊബലയാണെ കോമത് മിസ് കറങ്ങാൻ കോമത് വസ്താവണി ദേക്കകളെ കുറുള്ളത് എന്നായി ഹിയല ബോബറു എല്ലാ ബലല ബോബറു എല്ല ക്രോസ് കറണ്ണ തീന ഹോദ അവസ്ഥാവാക്ക് මේ තමයි සිප් ලයින් එකට යන පාර ඇඩ්වෙන්චර් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් සිප් ලයින් එකේ ආවන ඔන්න එහෙනම් තැනට ආවා මෙන්න බොලේ මේ පොඩි ළමයා මේ කියන්න හදන්නේ බලමු කොයි එකක්ද එහෙනම් බොඹුරු වැල්ලේ තියෙන හොඳ ඇඩ්වෙන්චර් පාක් එකක් මේ තියෙන්නේ ඒක කරන් යන්නේ මිස්ටර් බන්දුල තමයි මේක කරගෙන යන්නේ അവാല താവതീം ബോബുരു വെള്ളട്ട് മെന്നെ മേ വക അദ്ധ്യക്കിമ ലബാകാൻ പുള്ള മേ പൂഞ്ചി ദുവാക്കിന്നോ അപ്പിത്തേക്കോണ സംബന്ധം വില കോമതി കല ബലവും മേ ആ മീ അദ്ധ്യക്കിമ ലബാണി ഹരി ഒന്ന് ആരക്ഷിത ഹെൽമറ്റയാക്ക് ഹെമ പലതിന്നോണ മേ വക ദേവാലയ അനക്കോട്ട് ദമ്മുകത വേണ്ണി ആ മെത്തന മേക്ക് പ്ലക്ക് കറണോണേ മേ വിദ്യട്ട് ജോയിൻ കല്ല മേക്ക് ഹാങ്ങുണായും പാസ്സേ മേക്ക് എല്ലുവായും പാസ്സേ ദെങ് ഒന്ന് സൂദാനം വെടിയിട്ട് മേ ചൂട്ടി ബാബാ ദെങ് ഒന്ന് ആവി ഹാരി മേമ തമായി മേ വിദ്യട്ട് തമായി ആരക്ഷക ബന്ധപ്പെട്ടിയെ മീകട്ട് സവിക്കറണ്ണി മീക സവിക്കല്ല തമായി മീ കേബിളിലേക്കട്ട് സംബന്ധം കറണ്ണി ഇതുകൊണ്ട് ദെ മേ ദുവ അന്ന് ഹതന്നെ മീക്ക് അഭി ബലും കൊഹമതയാ ലബണ അദ്ദേഹം കീല ഹാരി ദെ മേ വിദ്യട്ട് മെഹമ ബന്ധപ്പെട്ടിയെ സവിക്കറയി പാസ്സേ അപ്പി അന്നര പേനസ്ഥാനയട്ട് അറ മേ കേബിളിലേക്ക് കൊണ തീയനെ മെന്ന മീ ഗസ് അസ്സേ വനമധുലക്ക് എത്തേണ്ട വിനക്കാൻ അപ്പം അണ്ണോ എത്തേണ്ട അണ്ണേ മെന്ന മേ പാറ മേ ചൂട്ടി ബബായിൻ്റെ പാറ തമ്മിൽ അണ് ഇതൊക്കെ മേ ചൂട്ടി ബബായിൻ്റെ പാറത്തേക്ക് ഇല്ല പൊടി അഡ്വെഞ്ചർ ടൂർ എക്കാക്ക് തീയണോ ഇത്ത എക്സൈസ് എക്കാ മേ കമ്പി വലിയ എല്ലില ഗിഹില്ല തമ്മ എത്തേണ്ട അണ്ണവേ മേ ബോബുരു വെല്ലെ കൊട്ടസാക്ക് മേ ഗലാകിന് ബഹിന് ഇതൊക്കെ ഹരി ലസ്സന തെനക്ക് ആവതി മേക്ക് വിതിന് പുളുവാ ഞാൻ മേ ബബാ അണ്ണ ഹതന്നെ ഹാരി മേ വിധിയട്ട് ഇത്തനത്ത് ആരക്ഷിതവ മേക്ക് കേബിളിലേക്ക് അണ്ണ പോണണേ ഏകനീസ മേ വിധിയെ പലതിന പൊടി ആരക്ഷിത ദങ്കലക്ക് ഈ കേബിളിലേക്ക് ഇതൊക്കെ ഏക പലന്തല ഏക തമ്മ എണ്ണ ആ അര വിധിയെ തമ്മ എണ്ണ തീയണം ഇതുകൊണ്ട് മിത്തന മേ സംബന്ധം പുഹുണു വിശേഷ പുഹുണുവത്തിയന ദെദിനേക്ക് സഹായപ്പെട്ട് ലഭിക്കണോ ഏക നിസ ഭയനത്തു മേക്ക് അണ്ണ പുളുവാ ഓണക്കിനെ കൂട്ടില്ല മേ ഇതിരി എമ്മയാണ് ഏ ആരക്ഷക ഉപദേശക ഇതൊക്കെ ഇയാട്ട് പുളുവാ മേ ആട്ട് ഉപദേശത്തില്ല മേ ആവ നിവരതി വിധിയട്ട് എഹാക്കോണിട്ട് എക്കെങ്ങനെയാണ് മേ കേബിളിലേക്ക് അതിക്ക് ഓൻ ഒരു വിധിയട്ട് തമായി അണ്ണി കേബിളിലേക്ക് ഡെങ്ങി ബാബാ ഇന്നെ ഹറിയട്ടമ്മ ഗംഗമേത് ഗോമ്പുരുവല്ല മത്
යන්නේ අන්න එහෙම තමයි. අපි දැම්මනේ ඉස්සෙල්ලා සේෆ්ටි එකක් පොඩි චේන් එකක් දාලා කඹයක් දාලා මේක තමයි අපි ගියේ. එතකොට ඒ කෑල්ල ගෙන්න ගන්න මෙන්න මේ විදියට ඇදලා මෙහෙට ගෙන්න ගන්න. එතකොට මෙතනින් ආපහු අලුත් කෙනෙකුට යන්න පුළුවන්. ඔන්න මේ විදියට තමයි බෝඹුරු ඇල්ල හරහා කේබල් එකෙන් එන්න පුළුවන් අත්දැකීමක් ලබන්න පුළුවන් ඔයාලට. අර විදියට තමයි ඒ අත්දැකීම අපිට විස්තර කරන්න පුළුවන්. මේ එන්න තවත් කේබල් එක්ස්පීරියන්ස් එකක්, සිප් ලයින් කේබල්. ඔයාටත් බෝඹුරු ඇල්ල ආවොත් මේ විදියට යන්න පුළුවන්. හරි ලස්සන අත්දැකීමක් මේ තියෙන්නේ. දැන් මේ සිප් ලයින් කේබල් ටුවර් එක පිළිබඳ විස්තර කරන්න අපි සම්බන්ධ කරගත්ත බන්දුල මහත්මයයි සමීර මහත්මයයි මේ දෙන්නේ. එතකොට මේ දෙන පොඩි විස්තරයක් කියයි. කොහොමද අපිට මේක වෙන්නේ? එතකොට අපි සිප් ලයින් එක පටන් ගන්න කලින් ඉස්ලාම් ටොටි ඩබර් කියන ස්පෝට් එක කරනවා. ඒ ස්පෝට් එක අපේ දින මේ කේබල් තුන මේක අපේ බෝම්බුරු ඇල්ලෙන දියපාර ක්‍රොස් කරන්න තමයි අපි මේ ටොටි ඩබර් කියන එක හදලා තින්නේ. සාතුර. මේ ඒක අපි මීටර 30ක් තියෙනවා අපිට මේ ටොටි ඩබර් කියන ස්පෝට් එක කරන්න. අර පේන අර බෝබුරු ඇල්ල ගලාගෙන බහින ජලපාර දිගේ එතනින් අර ඇතුළට යන්න ඕන නේද? මීටර 25ක් යන්න ඕන. එතන ඉඳලා තමයි අපි ස්ටාර්ට් එක පටන් ගන්න. පටන් ගන්න. ෂිප් ලයින් එකේ. ආහා. එතන ඉඳලා එන්න එකට අපිට තියෙනවා මීටර 180ක් ෂිප් ලයින් එකේ දුරක්. දුරක්. එතනින් තමයි අපි ස්ටාර්ට් එක පටන් අරගෙන ස්ටොප් එක කරන්න. ආ හරි. බෝඹුරුවැල්ල මාර්ගයේ අපි නම් කරන ප්‍රොඩිටප සහ ෂිප් ලයින් කියන ඉවෙන්ට් එක කරන්න. ඔයාලා බෝඹුරුවැල්ලට පැමිණෙනවා නම් මේක නොරදවාම කරලා ක්‍රාසිදාන ක්‍රීඩාව කරලා යන්න පැමිණෙන්න. අපි සිටින්නේ බෝඹුරුවැල්ලට යන මාර්ගයේ අපි මීටර 400ක් පමණ පහළ ප්‍රදේශයක නොරදවාම මේ ක්‍රාසිදාන අත්දැකීම විඳගන්න සියලු දෙනාටම. මේක බෝඹුරුවැල්ල ක්‍රොස් කරන්න තියෙන එකම අවස්ථාව. හරි. එහෙනම් ඔන්න අපි ආරාධනා කරන බෝඹුරුවැල්ල බලන්න එනවනම් අනිවාර්යයෙන් මේ අත්දැකීමත් ලබලා යන්න. ඉතාලම සුළු මුදලකට හොඳ අත්දැකීමක් ඔයගොල්ලන් ලබන්න පුළුවන්. හරි, අත්දැකීම ලැබුණා හොඳයි කියලා අපි බලමු. මෙන්න මේ විදිහට තමයි යන්න තියෙන්නේ. ගිහිල්ලා බලමු මොකද වෙන්නේ කියලා. ඔන්න දැන් මම පෙන්වන්න යන්නේ බෝඹුරු ඇල්ලේ සිප් ලයින් එකට යන්න කලින් ටොඩි ටැපර් එකේ යනකොට කොහොමද ඒ ටොඩි ටැපර් එකේ ඒ කේබල් තුනේ අතුර යනකොට කොහොමද මේ මග දෙපස පේන්නේ කියලා. මේ බෝඹුරු ඇල්ලේ ඉන්න වතුර පාරමේ ගලාගෙන යන විදිය පල්ලෙහාට මේ අර මම පෙන්නුවා කේබල් එකේ. දැන් අර කේබල් තුනේ මැද හරිය තමයි මම ඉන්නේ. දැන් මෙන්න මේ පල්ලෙහා පේන්නේ මේ විදියට වතුර ගලාගෙන බහිනවා අර ඇල්ලෙන් එන වතුර. ඔය පල්ලේ හපැත්ත තමයි පේන්නේ. අපි ඔය වාහන පාකකක් තියෙන යනකොට ඇල්ලේ අන්නේ පාකක පැත්තට තමයි වතුර පාර යන්නේ ගලාගෙන ඇලක් විදියට. එතකොට දැන් අනිත් පැත්තෙන් පේන්නේ මේ තියෙන්නේ ඔය වතුර පල්ලෙහා. මේ කේබල් එකේ පල්ලෙහා ඉඳන් බලනකොට විදිය මෙන්න මේ පේන්නේ බෝඹුරු ඇල්ලෙන් වතුර පාර ගලාගෙන පල්ලෙහාට එන වතුර පාර තමයි මේ පේන්නේ. මේ ඇටොලි ටැපර් එකේ මගදී අපිට දකින්න පුළුවන් මෙන්න මේ ආකාරයට තමයි පරිසරයේ වටේ. අපි මේ ස්ටාර්ට් කරපු තැන තමයි දැන් මේ තියෙන්නේ. මේ වගේ හරි ලස්සන අත්දැකීමක්. ඒක හරි හොඳයි ඇඩ්වෙන්චර් ටුවර් එකක් විදියට ලබන්න පුළුවන් නම් මේ එකම අවස්ථාව. මේ බෝඹුරු ඇල්ල ගලාගෙන බහින වතුර පාර ක්‍රොස් කරලා එහා පැත්තේ පොඩි වනාන්තරයක් කැලයක් තියෙනවා. ඒ පැත්තට ගිහිල්ලා එහේ ඉඳන් නැවත අර කේබල් එකකින් සිප් ලයින් එකකින් එන්න පුළුවන් අවස්ථාව. අපි බලමු එහෙනම් කොහොමද කියලා මේ කියන්න පුළුවන්. මෙන්න මේ විදියට තමයි එතකොට සිප් බෙල්ට් එකේ මේ සිප් ලයින් එකේ අපි එන්න ඕනේ
ස්ටාර්ටින් පොයින්ට් එකට එතෙන්ට එන්න වෙන්නේ මෙන්න මේ විදිහට තමයි. හරි, මේ කැලෑම ඉදින් යන්න ඕන නේද? ඔව්, ගංගාදීගේ. මේ බොමුරු වැල්ලනේ. එතකොට බොමුරු වැල්ල ගලාගෙන ඉන්නේ මේ පැත්තට. පහළට. ඕන්න දැන් අපි බොමුරු වැල්ල පහළට ආවා. දැන් බොමුරු වැල්ල තමයි මේ තියෙන්නේ. මේ තමයි බොමුරු වැල්ල. මෙතෙ මෙන්න මේ විදියට තමයි බොමුරු වැල්ල ක්‍රොස් කරන්න තියෙන්නේ මේ සිප් ලයින් එකේ. එතකොට මීටර 30ක ප්‍රමාණයක් තියෙන මේ විදියට ක්‍රොස් කරන්න. මෙන්න මේ වගේ පොඩි දුරක් යන්න තියෙනවා අපේ ස්ටාර්ටින් පොයින්ට් එකට. එතෙන්ට යන්න තියෙන්නේ මේ බොම්බුරු වැල්ල ගලා බසින දිය මාර්ගය දිගේ තමයි යන්න තියෙන්නේ. දැන් අපි ඇඩ්වෙන්චර් සිප් ලයින් එකේ යන්න දැන් ළඟා වෙලා තියෙන්නේ එතෙන්ට. එතෙන්ට යන්න පොඩි ඇඩ්වෙන්චර් ටුවර් එකක් තියෙනවා. මේ විදියට නැගගෙන ගිහිල්ලා තමයි යන්න තියෙන්නේ. එතකොට මේක ඇත්තටම ත්‍රාසජනක අත්දැකීමක්. ආවොත් එක සැරයක් හරි නැවත නැවත එන්න හිතෙන වගේ අත්දැකීමක්. බොම්බුරු වැල්ලට ආවොත් අනිවාර්යෙන්ම එන්න. ඔන්න දැන් අපි ඒක කොහොමද මේ ත්‍රාසජනක අත්දැකීම සිප් ලයින් එකේ බොම්බුරු වැල්ලේ ලබන්නේ කියලා මුල ඉඳලම ස්ටාර්ට් පොයින්ට් එකේ ඉඳන් පෙන්වන්න හදන්නේ. ඔන්න දැන් අපි බලමු අපේ සමීර ඉන්නවා. සමීර මල්ලි දැන් ලෑස්ති. හරි, ඕකේ. ඔය පසකින් පේන්නේ බොම්බුරු වැල්ල. එතකොට සමීර මල්ලි ගියේ අන්න අර බොම්බුරු වැල්ලට යන තියෙන පාර දිගේ තමයි, අයින පැත්තට තමයි ගියේ. ඔන්න දැන් බන්දුල මහත්මියත් එක්ක මාත් ලෑස්ති මේ ත්‍රාසජනක අත්දැකීම සිප් ලයින් බොම්බුරු වැල්ල ලබන්න. අපි බලමු කොහොමද කියලා. රෙඩි සර්? හරි, රෙඩි. අකුල දුරු සර්. වල්. ගෝ. හේ. ගෝ. මෙන්න මේ විදිහට තමයි යන්නේ ටයිම් එක. මේ අත්දැකීම ලබන්න පුළුවන් ඔයාට. ඔන්න අපේ බන්දුල මහත්තයත් එනවා, අපේ උපදේශක. එයා තමයි මේ සිප් ලයින් එක කරගෙන යන්නේ. ඔන්න එයාගේ දස්කම්. හරි, ඉතාම සේෆ්ටි ගමනක්. හරි ලස්සනයි, ෂෝක්. ඔන්න දැන් මේ සෙට් එකත් ලෑස්ති වෙලා ඉන්නේ බොමුරු වැල්ලේ සිප් ලයින් අත්දැකීම ලබන්න. කට්ටියත් එක්ක ලෑස්ති වෙනවා. එයාලත් ඒ කියන්න බලමු අපි ඒගොල්ලෝ කොහොමද යන්නේ කියලා. කොට හයේ කම්බයක් ටොන්න. හැබ අපි ඩී බගල් තියෙන පුල්ලේ ටොන්න එකක් දාන්න පුළුවන් බර. අපි බර අඩුකට තියවන්න 50ට අඩුකට තියවන්න කේබල් එක එන්නේ ඕනි වේට් එක 50ට වැඩි. මේ දිනේ අපි මේ වාච් එකේ සේෆ්ටි කිට් එක. අපි මේ සේෆ්ටි කිට් එකේ සේෆ්ටි බෙල්ට් එක. ඒ වගේම අපි මේක පාවිච්චි කරන පුලිය. මේ පුලිය ටොන් එකක් දාන්න පුළුවන්. ටොන් එකක් බර දාන්න පුළුවන්. ඔව්. ඒ කියන්නේ ටොන් එකක් බර කෙනෙකුට අර පැත්ත ඉඳන් එහා කොන ඉඳන් මෙහෙට එන්න පුළුවන් නේ. හරි. මේක අපි ඩී බකල් කියලා. ඩී බකල්. ඔව්. ඒක ටොන් එකක් බර දාන්න පුළුවන්. අපි සේෆ්ටි බෙල්ට් පාවිච්චි කරන නැත්නම් මේක තමයි මේ තැන. මේ තියෙන්නේ. හරි. මේ තමයි ආරක්ෂිත උපකරණ අපි භාවිතා කරන. දැන් බලමු මේ විදිහට ඒක කොහොමද පළඳලා ලෑස්ති වෙන්නේ කියලා ගමු. සේෆ්ටි බෙල්ට් එක. මාත්‍යා බයයි නේ?
මහත්ය බයයි නේද? මිස්ස යවන්න බයයි. අර ගහින් හරක් යනවද? ඔව්. ඔව්. මේ පොඩි බබලත් යනවනේ. ඔය දෙන්න යනව නේද? යන් යන්. නෑ නෑ බය නෑ බය නෑ. ඔයා චුට්ටක් බය වෙන්න එපා. ඔව් නෑ. බය වෙන්න එපා. යන්න හරි හරි යන්න. ඔය බිම් බලන්න එපා හොඳේ බය හිතේ. හරි. සබන් දැක්කන කකුල රිදෙනවා. සරෙප්පු මග හරියට ගිහලා. මෙන්න මෙන්න. පටන් ගමු. මේ දෙන්න පොඩ්ඩක් ඔය යන්නේ ෂෝන්නේ එතර ඔන්න හරි ඕකේනේ ෆයින් මේ කොහොමද දැනුනේ අවුලක් නැහැ හොඳයිද ඈ සතුටක් දැනුණාද ඈ හොඳයිද හොඳයිනේ හා හරි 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 ඔන්න දැන් අපි සිප් ලයින් කේබල් ගමනත් අවසන් කරා නැවතත් අපේ ගමන බෝඹුරු ඇල්ල වැටෙන තැන දක්වා යන ගමන තියෙන්නේ දැන් මේ යන මාර්ගයේ දෙපැත්තේ මෙන්න මේ වගේ ලස්සන කඩ තියෙනවා මං අර ඉස්සෙල්ල කිව්වා වගේ රොටියක් කාලා තේ එකක් බීලා කට්ටියත් එක්ක පොඩ්ඩක් වාඩි වෙලා ඉඳලා ගිමන් හැරලා කිලෝමීටර් දෙකක් විතර ඇවිදගෙන යන්න තමයි තියෙන්නේ හරිම ලස්සන ගමනක් ඉතින් මේ ඉන්නේ මේ කට්ටිය ගිහිල්ලා එනවා බලලා මේ වගේ ලස්සන වතුර පාරවල් කියන මේ තියෙන හරිම විනෝදෙන් මිනිස්සු වතුරේ බෑහැලා කට්ටියත් එක්කම පරිසරයත් ඉඳගෙන ඇල්ලත් බලලා යන කට්ටිය තමයි ඔය ඉන්නේ අපි තාම යන ගමන්නේ මෙන්න මෙහෙම අත්වාරු තියෙන තැනින් තැනින් ගහලා ඒව අල්ලගෙන මේ ගස්වල එල්ලිලා තමයි යන්න තියෙන්නේ මුළු ගමනම ඇඩ්වෙන්චර් ටුවර් එකක් ඉතින් ගිහිල්ලා ඇවිල්ලාම බලන්නකෝ මෙන්න මේ වගේ පුංචි පුංචි වතුර වැටෙන ලස්සන තැන් තියෙනවා ඉවයි නාන්නත් පුළුවන් කැමතිනම් මේ කැලෑවල පොඩි පොඩි සත්තුත් ඉන්නවා මෝහාවෝ ඉත්තෑ වගේ සත්තු ඉන්නවා ඒවත් බලබල යන්න පුළුවන් දැන් අපි බෝඹුරු ඇල්ල ළඟට ලඟ වෙන ලඟ වෙන්න මැවිලා තියෙන්නේ හරි ලස්සන වතුර පාර ඔයාලා එනවනම් අනිවාර්යයෙන්ම බෝඹුරු ඇල්ල මේ පරිසරය නම් විනාශ කරන්න එපා මේ වගේ බෝඩුත් ගහලා තියෙනවා ඔන්න මේ බෝඩ් එක තමයි අපට සාක්ෂි සපයන්නේ බෝඹුරු ඇල්ලට දැන් අපි ළඟා වෙලා කියලා. බෝඹුරු ඇල්ලට ළඟා වෙන මාර්ගයේ දෙපස පුංචි පුංචි වතුර පාරවල් එකතු වෙලා මෙන්න මේ වගේ තැනුත් දකින්න පුළුවන්. ආවදී මේවත් බලලාම යන්න. එහෙම තමයි මාර්ගය වැටි තිබෙන්නේ බෝඹුරු ඇල්ලට. කට්ටිය එනවා.
ටිකක් විතර අපහසු ගමනක්, අසීරු ගමනක්. නමුත් දෙපැත්තේ තියෙන අර පුංචි සිසිලසත් එක්ක කෙනෙකුට ආස හිතෙනවා මෙහෙ එන්න. එක සැරයක් ආවොත් නැවත නැවත එන්නත් ආස හිතෙනවා. ඒ තරම් හොඳයි. මෙන්න මේ වගේ පොඩ්ඩක් වෙහෙස කර ගමනක් තමයි බොම්බු වෙල්ලට යන්න තියෙන්නේ. විඩාව නිවා ගන්න පුළුවන්. ඒ වගේ පුංචි කඩක් තියෙනවා. තේ එකක් එහෙම බීලා ගමේ රහට රොටියක් කාලා යන්න පුළුවන්. ඔන්න දැන් නම් ඉතින් බෝඹුරු වැල්ලට ළඟයි ටිකක්. ඔය පේන්නේ ඒත ලස්සනට කන්ද උඩින් ගලාගෙන බහින ඔය තියෙන්නේ හොයාගෙන ආපු බෝඹුරු වැල්ල. ඔන්න දැන් බෝඹුරු වැල්ලට ඇවිල්ලා තියෙන්නේ ළඟටම. ගලාගෙන බහිනවා ලස්සනට කන්ද උඩින් අර ගල් අතරින්. හරි ලස්සනයිනේ. ඇල්ලට යන මාර්ගයේ මේ වගේ මම ඉස්සෙල්ලත් පෙන්නුවා. පුංචි පුංචි කඩ තියෙනවා. හරි රසයි මේ කඩවල කෑම. ගමේ රහට හදපු කෑම කන්න පුළුවන්. මේ වගේ වතුත් තියෙනවා. ලස්සනට වගා කරලා මේ වතුවල හේංගෝ විතන කරනවා. මේ දවස්වල නම් පැල තමයි තියෙන්නේ අර පොඩි පොඩි ප්‍රමාණයට පේන්නේ. මේවා තව ටික කාලයක් ගියාම ලොකු වෙනවා. මේවයින් තමයි මේ පැත්තේ මිනිස්සු ජීවත් වෙන්නේ. හරි ලස්සන පරිසරයක්. ආවොතින් මේ පැත්තේ මේ වගේ කඩවලින් පුංචි කෑම බීමත් කාලා බීලා ලස්සනට යන්න පුළුවන්. ගුරු ඇල්ලට යන මාර්ගයේ ලස්සනම ටිකද කියලාත් හිතුණා මම යන්නේ. හරිම ලස්සනයි. කහ පාටට අපිව පිළිගන්න මේ ගස් හරි ලස්සනට සැරසිලා. මේ බලන්න හරිම ලස්සන. ආවතින් නැවතත් මතක් කරනවා පරිසරය නම් විනාශ කරන්න එපා. මේ වගේ තැනින් තැන තියලා තියෙනවා කසල බඳු. ඒවටම ඔයාලා ගේන කසල දාන්නත් මතක තියාගන්න ඕන. බෝඹුරු වැල්ලට කිට්ටු වෙනකොට තියෙන ලස්සන තැනක් තමයි මෙතනත්. මෙතන නාන්නත් පුළුවන් කැමති නම්. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ මේ දුර බඩුත් උස්සගෙන ඇවිල්ලා නාන එක තමයි. නැත්තම් හරි ලස්සන තැනක්. මේ තියෙන්නේ බෝඹුරු වැල්ලට යන මාර්ගයේ තියෙන එක තැනක වතුර පල්ලෙහාට කඩාගෙන යටෙන ලස්සන තැනක්. මේ තැන් බලන්න අමතක කරන්න එපා ආවොතින්. ප්‍රධාන බෝඹුරු ඇල්ලට යන මාර්ගයේ මග තියෙන පුංචි ඇල්ලක් මේක. බෝඹුරු ඇල්ලෙම තමයි මේකටත් වතුර එන්නේ. ආවටින් මේවත් බලලා යන්න. මෙන්න මේ වගේ තැනක් හම්බ වෙනවා බෝඹුරු ඇල්ල බලන්න එනකොට. මේකේ මෙන්න මේ වගේ ලස්සන අත්දැකීමක් ගන්න පුළුවන් තැනක් තියෙනවා. ඒකෙන් ඇවිල්ලා බෝඹුරු ඇල්ල ක්‍රොස් කරාම මේ තියෙන්නේ බෝඹුරු වැල්ල. මේක ක්‍රොස් කරලා එහා පැත්තට යන්න ඕන. මෙන්න මේ මාර්ගයෙන් තමයි යන්න ඕන. ඒකත් හරි ලස්සන තැනක්. එතෙන්ටත් ඇවිල්ලා යන්න අමතක කරන්න එපා. මේ ඉන්න මෙතන තමයි අපි අර ඉස්සෙල්ලා දැක්කේ. ඇල්ල පල්ලෙහාට වැටෙන තැන පල්ලෙහා දෙකෙන් තමයි අපි අර පොඩි වීඩියෝ එකක් පෙන්නුවේ. ඈත කඳු පන්ති පේනවා. හරිම ලස්සන දර්ශනය. මෙන්න මේ මාර්ගයෙන් ආවහම මේ තියෙන පුංචි පාලමෙන් ආවහම තමයි මෙන්න මේ මම ඉන්න තැනට එන්න පුළුවන්. මේ තියෙන්නේ
ඒක කොස් කරන්න තියෙන්නේ. මෙන්න මේ මාර්ගයෙන් තමයි මම මෙගොඩට ආවේ. බෝඹුරු වැල්ල ක්‍රොස් කරලා මේ ඉන්නේ දැන් බෝඹුරු වැල්ල උඩට යන දන ඔය මම පෙන්නපු මාර්ගය. පුංචි වැස්සකුත් වැටෙනවා. මේ තියෙන්නේ හරි ලස්සනයි. පොඩි පින්නකුත් යනවා. මේ ඇල්ලට යන මාර්ගයේ හරි ලස්සනයි. මෙන්න මේ වගේ තැන්වල ඉඳන් බලන්න පුළුවන් වැලිමඩ වදා කරන බිම්වල ලස්සන කුඹුරු වල. හරි ලස්සනට වැලිමඩ ප්‍රදේශයේ මේ විදිහට වදා කරලා තියෙන ගොයි බිම් එහෙම යන මාර්ගයේ දෙපැත්ත අපිට බලා ගන්න පුළුවන්. ඒවට වතුර සපයන්නේත් මේ ඇල මාර්ගයෙන් තමයි. බොගුරු ඇල්ලෙන් ගන්න වතුර ඇල මාර්ග ඔස්සේ තමයි වතුර සපයන්නේ. මේ වගේ ලස්සනට හැදිච්ච එළවලු පහසු මිලට ලාබෙට හොඳට පෝෂකණයෙන් ඉහළ එළවලුත් අරගෙන ඉන්න පුළුවන් ඕගොල්ලන්ට ඕන. මෙන්න මෙතන මේ වැල් වලින් එල්ලිලා බොහොම අමාරුවෙන් තමයි නගින්න ඕන. උඩට නගිනකොටම ලස්සන දර්ශනයක් නැවෙනවා ඔයාට. මෙන්න බොහොමින් දැන් තමයි දුර කතර ගෙවාගෙන බොඹුරු වැල්ලට ආවේ. ඔන්න මේ තමයි බොඹුරු වැල්ල. මේකෙන්ටම ආවරන් අපි අර ගල උඩින් තමයි බොඹුරු වැල්ල පල්ලෙහාට කලාගෙන වැටෙන්නේ. උඩින් පේනව නේද? ගල, ඒ ගල උඩ තමයි ආරම්භය තියෙන්නේ. ඉතින් ලස්සනට කඩාගෙන ඇවිල්ලා ගියෙල්ල මෙහෙන් පල්ලෙහාට බලාගෙන ගහිනවා. හරි ලස්සන තැන. මේ දියඇල්ල පුංචි පුංචි දියඇලි 10කින් විතර සමන්විතයි. මම ඒවා විටින් විට පෙන්නවා එන මගතට සමහර තැන්වලදී. ඒ වගේම මේ දියඇල්ල පිබිතුලා තියෙන්නේ කිලෝමීටර 15ක් විතර ඈතින් වැලිමඩ නගරේ ඉඳන්. පේරවැල්ල දියඇල්ල කියලාත් ඉස්සර මේකට භාවිතා වුණා. ඌව පර්ණගම ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂේ තමයි පිහිටලා තියෙන්නේ. එතකොට මේක නුවරඑළිය සහ බදුල්ල දිස්ත්‍රික්ක දෙකටම අයිති භූමි ප්‍රදේශයක්. මුහුදු මට්ටමින් සාමාන්‍යයෙන් 1500ක් 2007 අතර වගේ උසකින් තමයි මේ දියඇල්ල පිහිටලා තියෙන්නේ. නුවරඑළිය නගරයේ තියෙන නුවරඑළිය ලේක් එක එකතු වෙන වතුර තමයි මේ බොඹුරු වැල්ලට මේ විදියට මේ පර්වතයේ උඩින් ගලාගෙන වැටෙන්නේ. එතකොට මේක සාමාන්‍යයෙන් බලන්න එක දවසකට 100ක් 200ක් වගේ විශාල පිරිසක් එනවා. එනවනම් මෙතන බලන්න හරි ලස්සන තැනක්. මතක තියාගන්න තරමක් ඉතින් අපහසු ගමනක් නිසා කිලෝමීටර 2ක් විතර පයින් ඉන්න ඕනේ ඇල්ලගාවට මේ ලස්සන බලන්න. එතකොට කූඩෙල් වාරෙහි මේත් පොඩ්ඩක් ඉන්නවා. ඒක නිසා ඒවටත් පොඩ්ඩක් ලෑස්ති වෙලා එනවනම් තමයි හොඳ. ඇවිල්ලා මේ විදියට රසවිඳින්න පුළුවන් පරිසරය. Yeah.
හරි ස්තුති අපි බොමුරු වැල්ල බලන්නවා ඔන්න එහෙනම් අපි බොමුරු වැල්ලට එන මාර්ගය ආරම්භ වන තැන ඉඳන්ම බොමුරු වැල්ල ලස්සනට මේ විදියට බිමට කඩා හැලෙන තැන වෙනකම්ම වීඩියෝ එක පෙන්නවා සම්පූර්ණ විස්තරත් සමගම බොමුරු වැල්ල විතරක් නෙවෙයි ඒ ආශ්‍රිතව තියෙන සියලුම පරිසර පද්ධතිය සහ ඇඩ්වෙන්චර් ගවේෂණාත්මක ටුවර් එකක් එන අයට සංචාරයක් එන අයට උදව් වෙන බොහෝතරතුරු අනාවරණය කරා. ඒ වගේම ඉදිරියටත් බලාපොරොත්තු වෙනවා මේ වගේ වීඩියෝ ගොඩක් අරගෙන ඉන්න. බොහොම ස්තුතියි channel එක subscribe කරලා share කරන්න.